මේ තියෙන්නේ අපේ 3 layer toilet commode එක උඩ තියෙන රැක් එක. මේක හයි කරගන්න හරිම ලේසි. මෙන්න මේ විදිහට පොඩි කෑලි දෙකක් එනවා කොමඩ් එක උඩ තියෙන කෑල්ල. මේ විදිහට පල්ලෙහා කොටසට මුලින්ම හයි කරගන්නවා. ඒ වගේම කියන්න ඕනේ මේක ස්ටේන්ලස් ස්ටීල් වලින් සහ ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරලා තියෙන නිසා කිලෝ 30ක වුණත් බර දරා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකේ තියෙන විදිහට ස්ටෙප් බයි ස්ටෙප් හරිම ලේසියෙන් ඔයගොල්ලන්ට හයි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ඩබල් ස්ටිකර් එකක් තියෙන නිසා බිත්තියට ටයිල් එකට තියලා හයි කරාම ගැලවෙන්නේ නැහැ. වතුර වැටුණත් තෙමිලා ගැලවෙන්නෙත් නෑ. හරිම ලේසි. මේ ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට මේ විදිහට කරා නම් ඕන තරමක්, ඒ කියන්නේ කිලෝ 30 වෙනකම් බර වුණත් මේකේ බෝතල් ඔයගොල්ලන්ට දාලා ඉඩ කඩ නැති තැනක වුණත් හරිම ලේසියෙන් බෝතල්, සබන්, ෆේස් වොෂ් බෝතල්, සබන්, ඒ කියන්නේ හාපික් වගේ දේවල් ඔයාලගේ වොෂ්රූම් එකේ තියාගන්න පුළුවන්. ඒ වගේම උස සෙන්ටිමීටර් 88ක් තියෙනවා. ගෙදර දොරට අවශ්‍ය කරන ඕනම අයිටම් එකක් ඔයාලට megadeals.lk website එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඒවා පාවිච්චි කරන ආකාරය මෙගා ඩීල්ස් YouTube channel එකෙන් ඔයාලට නරඹන්නත් පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම මෙගා ඩීල්ස් YouTube channel එක subscribe කරන්න.